Welcome to EPAL channel. How to execute high number of impressions. Impressions වලින් වාසියක් ගන්න කොහොමද? ලාභයක් ගන්න කොහොමද? ලාභදායක විදිහට එක කරන්න කොහොමද? වාසිදායක විදිහට කොහොමද අපි ඒක කරගන්නේ? ඉතින් ගොඩක් අයට තියෙන ප්‍රශ්නය තමයි impression high numbers තියෙනවා හැබැයි sales වෙන්නේ නැහැ. ඉතින් ඒකෙදි Taman දැනගන්න ඕන කොහොමද මේක execute කරන තැන. right එතකොට execute කරනවා කියන්නේ හරියාකාරව execute කරන්න ඕන. impression තිබ්බ කියලා අපිට sales එන්නේ නැහැ. high impressions no sales මේ සම්බන්ධව වෙනම වීඩියෝ එකක් තිබ්බා high impressions තියෙනවා sales වෙන්නේ නැහැ. ඉතින් අපි හැම වෙලෙම දැන් channel එකේ මම හැම වෙලෙම කියන්නේ impressions හදාගන්න හැම වෙලෙම කියනවා. හැබැයි sale එකක් එන්නේ නැත්නම් impression හදුරට වැඩක් නැහැ. ඒක කියන්නේ ඔයාගේ show එකට ගොඩාක් කට්ටිය එන්නෙත් නැහැ බල බල යනවා. views වෙනවා sales වෙන්නේ නැහැ. ඔය ප්‍රශ්න හැම එකම තියෙනවා. හැබැයි impressions ගැන focus කරොත් impressions ගොඩක් එනවනම් ඇයි ඔයාලට sales නැත්තේ? මොකද්ද හේතුව? ඔයා එතකොට දැනගන්න ඕන කට්ටිය ආවට භාණ්ඩ ගන්නෙ නැති එක. එහෙනම් ඔයාගේ එකේ තියෙන භාණ්ඩවල හරියාකාරව ඒගොල්ලන්ට මේ ඇට්‍රැක්ට් වෙන විදිහට නැහැ. එතකොට කරන්න දේවල් ගොඩක් තියෙනවා. ටයිටල් හදන්න පුළුවන්. එතකොට ඩිස්ක්‍රිප්ෂන් ලස්සනට හදන්න පුළුවන්. එතකොට ඉමේජ් එක ඕන වෙනස් විදිහකට හදන්න පුළුවන්. ඒ වගේ දේවල් තියෙනවා. ඒ ටිකත් කරගෙන කියමුකෝ. ඒ ටිකත් කරගෙනත් තියෙන සේල්ස් නැත්නම් මොකද කරන්නේ? ඒක තමයි ගොඩක් කට්ටියට තියෙන ගැටලුව. මේකේ හැම එකෙම ජීවනාලය වගේ මේකේ පටන් ගන්නකොට ඕන කෙනෙක්ට තියෙන අර කියන්නේ ඕන හැම එකටම තියෙන බෙහෙත තමයි auctions. auctions will peak your traffic. auctions වලින් අනිවාර්යෙන් traffic එක peak කරනවා. ඒක හැමදාටම තියෙයි. ඒක නැති වෙන එකක් නැහැ. මොකද eBay කියන්නේ auction site එකක් නිසා. ඒක නම් වෙනම කතා කරලා දෙනවා. හරි. auctions වලින් peak කරගෙන යන traffic එක ඔයා දැනගන්න ඕනේ. එතකොට මේක utilize කරන්න. utilize කරනවා කියන්නේ some categories will do the same on fixed format. දැන් මේක auction එක peak වීගෙන එනකොට ඊළඟ categories සමහර categories තියෙන ඒවා දැම්මම ඒවා fixed format වල peak වෙනවා. ඒ කියන්නේ impressions එනවා. එතකොට මේ දෙක එක සමානව යනවනම් ඔයාට තේරෙයි right මගේ එහෙනම් දැන් කලින් තිබ්බට වඩා මේක grow up වෙනවා. එතකොට දැන් මුලට ගිහිල්ලා හිතුවේ impression තියෙනවා මොකුත් වෙන්නේ නැහැ. දැන් auctions වලින් දාලා ඔයා first step එක හදාගන්න traffic එක grow වෙන්න දෙනවා. ඊට පස්සේ few categories ටිකක් දාගන්නවා. දාගෙන බලනවා. ඒත් impressions වෙන්නේ නැත්නම් ඒ කියන්නේ ඔයාගේ dead end එකක්. මොකුත් වෙන්නේ නැහැ. එතකොට ඔයා තමන්ටම self study එක කරන්න පුළුවන්. හරි මාසෙක gap එකක් තියලා බලනවා right මේක මුකුත් වෙන්නේ නැහැ. එහෙනම් මොකද්ද වැරද්ද තියෙන්නේ? ඔයාගේ වැරද්දක්ද store එකේ වැරද්දක්ද? ඔයා හිතන වැරද්ද මොකද්ද? නෑ මොකක්වත් නෙමෙයි. ඔයා දාලා තියෙන items වල වැරද්දක්. වෙන කිසිම දෙයක් නෙමෙයි. ඔයා process එකට යනවනේ. දැන් ගොඩක් ඔය ප්‍රශ්න වල තියෙන්නේ ගොඩක් කට්ටිය කතා කරලා ඉතින් right EPL එකේ process එක follow කරනවා. impressions තියෙනවා sales නැහැ. ගොඩක් අය auctions විකිනෙනවා හැබැයි අඩු ගන්නට විකිනෙන්නේ. ඉතින් අපි දැනගන්න ඕන ඒක එනවනම් ඊළඟ step එකට යන්න. right එතකොට ඊළඟ step එක තමයි දැන් මේ විදිහට අපි categories වලින් අපි impressions එනවනම් මේක sell වෙන්නේ නැත්නම් එහෙනම් තියෙන්නේ solution එකක් විදිහට you cannot stand down when traffic is high. ඔයාට මේක තියෙනවා කියලා traffic එක හොඳට තියෙන අවස්ථාවල stand down කරන්න බෑ. දැන් ගොඩක් කට්ටිය බලන්න traffics නැති වුණා item sell කරනවා. ඒ කියන්නේ ඒගොල්ලෝ හරියන winning items නෙමෙයි item හොයාගෙන trending items අපි තියෙන winning items trending items කියලානේ. ඒක නෙමෙයි අපි items හොයාගෙන තමයි අපි කරන්නේ. එතකොට ඒවට traffic හැදෙනවා. හැදිලා හොඳටම up වෙනවා. එතකොට ඔයාට එක stand down කරන්න බෑ ඒ වෙලාවට. ඔයා එතකොට කරන්න තියෙන්නේ list new. මුලින්ම අලුතෙන් items මේව කරන්න. explore new categories. අලුතෙන් categories හොයන්න. මේවා අනිවාර්යයෙන්ම ඔයාට support එකක් වෙනවා ඔයාගේ මේ impressions high level එකක තියෙන නිසා. එතකොට compare කරොත් impression low level එකක තියෙන එකට අලුතෙන් categories දානවට වඩා impression high තියෙන එක categories දැම්මොත් ඔයාට පුළුවන් වෙයි ඒකට අලුත් customer base එකක් මේ attract කරගන්න අලුත් customer base එකකින් උඩට ගන්න. ඉතින් ඔයා list new කියන්නේ දැන් අපි කිව්වම knife එකක් කියලා right knife එකක ප්‍රභේද කීපයක් තියෙනවනේ folding knife, fixed knife, collectible knife, එතකොට hunting knife, camping knife so ප්‍රභේද ගොඩක් තියෙනවා. මේ ප්‍රභේද වලින් වාස් try කරලා නැති ප්‍රභේදයක් මුලින්ම හොයාගන්න. මොකද knife impressions වලට තියෙනවා knife traffic එකක් තියෙනවා. එතකොට දැන් මම ගොඩක් මමත් කරන එකක් තමයි collectible knife. ඒවට ගොඩක් ඉල්ලුමක් තියෙනවා මේ ටිකක් රෙයාලි එක කට්ටිය කරන නිසා. ඉතින් ඔයා ඒකෙදි knife එකක් තියෙන knife කටේ තියෙනවා තව hunting knife වත් ඒව මොකුත් දාන්න යන්න එපා. ඔය collectible කියන එක try කරන්න. collectible knives වල ප්‍රභේද ගොඩක් තියෙනවා. ලස්සන ඒවා තියෙනවා. ඒ කියන්නේ අර red indians ලා වගේ red indians ලගේ තියෙන knife set එකක් තියෙනවා. එතකොට අර කිරි කරුණ වලින් වගේ හදපු ඒවා තියෙනවා. මම මේ ගොඩක් දේවල් කියන්නේ ඔයගොල්ලෝ try කරන්න. හැබැයි මම එකක්වත් පෙන්වන්නේ නැහැ. මොකද පෙන්නුවොත් ඊළඟ දවසේ ඒක තියෙනවා eBay එකේ 10 15ක් ඊට වඩා කට්ටියක් හරි list කරලා ලංකාවේ. ඉතින් අපි කරන්නේ copy කරන එක තමයි කොච්චර කරත් කරන්නේ. ඒ වුණාට ඔයගොල්ලෝ explore කරන්න. explore කරාම හම්බ වෙයි ගොඩක් ඒවා. එතකොට තව knife වල තියෙනවා මේ knife එකේ මිට ලණු වලින් බැඳලා තියෙනවා.
නයිෆ් එකේ මිට අර බ්‍රේස්ලට් වගේ තියෙන ලස්සන අර කියන ආයිත්තම් වලින් බදලා තියෙනවා. ඒ වගේ. එතකොට සමහර ඒවා තියෙනවා අපි කියනවා ප්‍රෑන්ක් නයිෆ්. එතකොට ඒවා ඒ නයිෆ් තියෙනවා ඒවටත් ඉල්ලුම තියෙනවා. ඉතින් ඒවත් හොයන්න. ඔය හැම එකෙම හැම දෙයකින්ම ලැබෙන්නේ ඔයාට අලුත් කැටගරි එකට යන එක. ඔයාගේ ස්ටෝර් එකේ. ඉතින් ඒකත් හරියට කරන්න ඕනේ එකපාරටම ගිහිල්ලා ඒ වගේ නයිෆ් 10ක් 12ක් දාගත්ත කියලා වැඩක් වෙන්නේ නැහැ. එකක් දාගන්න. එකක් දාලා බලන්න කොහොමද ට්‍රැෆික් එක ග්‍රෝ වුනේ. ඉම්ප්‍රෙෂන්ස් කොහොමද වැඩි වුනේ. ඔයා දැනගන්න ඕනේ එතකොට කලින් තියෙන ඉම්ප්‍රෙෂන්ස් ගානයි දැන් ඉම්ප්‍රෙෂන් ගානයි වැඩි වෙනවා. ඒ කියන්නේ අලුතෙන් දාපු නයිෆ් එක. වෙන කිසිම දෙයකින් නෙමෙයි. ඒතර ඔයාට ඇක්ටිව් ලිස්ටිං වල ගිහිල්ලා බලන්න පුළුවන් කොහොමද perform කරන්නේ කියලා නයිෆ් එක. ඉතින් මම නයිෆ් උදාහරණයක් ගත්තේ නයිෆ් කියන නිසා. ඉතින් ඊට පස්සේ හරි නයිෆ් එකෙන් පස්සේ ගිහිල්ලා රයිට්. ඊට පස්සේ නිව් කැටගරි එකකට යන්න. නිව් කැටගරි එකකින් යනකොට ඔයා කෙලින්ම ෆික්ස් ෆෝමැට් එකෙන් දාගන්න. නිව් කැටගරි එකක් කියන නයිෆ් කරන කෙනෙක් අපි හිතමු ස්ටැචුස් කරපු නැති කෙනෙක් කියලා. රයිට් ස්ටැචුස් වලට යනවා. ස්ටැචුස් වලින් ඔයාට පුළුවන් වෙයි එතකොට රිකග්නයිස් කරගන්න රයිට් මෙන්න මේ විදිහට ග්‍රෝ අප් වෙනවා කියලා. දැන් ස්ටැචුස් ගත්තොත් නයිෆ් එක මේ පාටම දැම්මම නයිෆ් ගන්න කෙනෙක් හරි දෙන්නෙක් හරි තුන්දෙනෙක් හරි ඉන්න පුළුවන් ස්ටැචුස් හොයන්න නැති කෙනෙක්වත් නැති කෙනෙක් හිටියත් ඔය ඇට්‍රැක්ටිව් ස්ටැචු එකක් දාගත්තොත් ගොඩක් හොඳට ඒක සෙල් කරන්න පුළුවන්. දැන් ඔය ස්ටැචුස් කරනවා කියලා කවුරුත් කරන ස්ටැචුස් හරි හැමදාම පේන ස්ටැචුස් හරි දැම්මා කියලා ඇට්‍රැක්ෂන් එන්නේ නැහැ. ඔයා බලන්න ඕනේ එතකොට අන්කමන් දෙයක් දාන්න. ඉතින් පොඩ්ඩක් ඕකේ වැඩ කරන්න වෙනවා හොයන්න වෙනවා. හොයලා බලමු ඕන තරම් තියෙනවා ස්ටැචුස් මේකේ ටොන් ගණන් තියෙනවා. මිලියන් ගණන් තියෙනවා ස්ටැචුස්. සමහර ඒවා තියෙනවා ලිස්ට් කරලත් නැති ඒවා. රයිට් ඉතින් ඒක පොඩ්ඩක් හොයන්න හොයලා බැලුවම ඔයාට පුළුවන් වෙයි අලුත් ඒවට යන්න. ඉතින් මේ හැම එකකම ඔයගොල්ලන්ට ටිප්ස් ගොඩාක් ලැබෙනවා. විනින් ප්‍රොඩක්ට්ස් නෙමෙයි ට්‍රෙන්ඩින් ප්‍රොඩක්ට්ස් නෙමෙයි අයිටම් හොයන් ට්‍රෙන්ඩ් කරන්න. right unwinning products winning නෙමෙයි unwinning කියලා කියන දිනින් නැති ඒවා හොයාගෙන දිනවන්න right මම කරන්නේ දෙයක් නේ right දිනන්න අමාරු කෙනෙක් ඉන්නවනේ channel එක බලලා දිනන්න කියන එක තමයි right ඉතින් ඒකෙන් අර ගන්න හැම වචනයකින්ම හැම දෙයකින්ම ලොකු දෙයක් තියෙනවා මේක ඇතුලේ ඉතින් ඒක ප්‍රැක්ටිකලි කරන්න ඕන තැනට තමයි මම මේ ඔයගොල්ලන්ගේ එකගෙන යන්නේ ඉතින් ඒකෙන් කරන්න දැන් මේකෙත් මම මේ වීඩියෝ එකෙත් මම මෙන්ෂන් කරන එක කලින් වීඩියෝ වල වගේ අපි අවුරුද්ද පස්සට ගිහිල්ලා බලුවම සෙල් කරගන්න විදිහ දන්නේ නැහැ ඔප්ෂන් රන් කරන්න නේ ගොඩක් දන්නේ දැන් ඉම්ප්‍රෙෂන්ස් උත් හත්තියේ ඒ කියන්නේ මේක ඇතුළට ගිහිල්ලා ඉම්ප්‍රෙෂන් හොයන මට්ටමකට ගොඩක් කට්ටිය ඇවිල්ලා තියෙනවා views හොයන මට්ටමකට ඩේලි ඉම්ප්‍රෙෂන් හොයන මට්ටමකට ඇවිල්ලා තියෙනවා අන්න එතකොට තමයි මම මෙකැනිසම් එක දන්නේ රයිට් ක්‍රිකටර් කෙනෙක් වුණාම ක්‍රිකටර් කෙනෙක් වුණොත් අර මාව නතපත්තු ගොඩක් ටෙක්නිකලි ගොඩක් ස්ට්‍රෝං මේ ඒ කියන්නේ ටෙක්නිකල් හරියටම ඉතින් යා ටෙක්නිකල් හැමදේම දන්නවා ඉතින් අපිත් මේක ඇතුලේ දින ටෙක්නිකලි හැමදේම දැනගන්න ඕන හරි ලේසි මේවට මුණ දෙන්න right එතකොට ඔයා මේකේ හැමදේම දන්නවා කියන්නේ ඔයාට පුළුවන් වෙනවා මොන හරි ප්‍රශ්නයක් වුණත් ඔයා දන්නවා right මෙන්න මෙතන වැරදුනේ කියලා ඔයා ඒකට උත්තරයක් තමයි හොයන්නේ තව ප්‍රශ්නයක් ඇති කරගන්න එපා උත්තරයක් හොයන්න උත්තරේ ඔයාටම හොයාගන්න පුළුවන් මේ channel එකේ තියෙනවා තව channel වල තියෙනවා තව group post හැම එකම තියෙනවා right එතකොට මොන ඔය විදිහට new category එකට මාරු වෙන්න you have done hard yards now it's the time ඔයා ඉම්ප්‍රෙෂන් වැඩි කරගෙන හරි තැනක ඉන්නවා කියන්නේ ඔයා අමාරුම දේවල් ටික කරගෙන ඉවරයි. ඒ ගැන සතුටු වෙන්න. ඒ ගැන worry වෙන්න නෙමෙයි. ඒ ගැන සතුටු වෙන්න right. මම මේ ටික මෙච්චර නිකන් හදලා තියෙනවා. මේ group එකේ හරි වෙන group වල හරි දැක්ක ගොඩක් කට්ටිය ඉම්ප්‍රෙෂන් දාලා මුකුත් නැහැ. හැබැයි ඔයා ඒ තැනට ඇවිල්ලා ඉවරයි. දැන් තියෙන්නේ ඔයාට හරියට මේකට ස්මූත් රන් එකක් දෙන්න විතරයි. ඒ කියන්නේ හරි ප්‍රොඩක්ට්ස් එක හොයාගත්තා. මේ වගේ වෙනස් කර try කරන්න. අන්න ඒ විදිහට. ඉතින් හැම වෙලේම හිතන්න කොච්චර මේව කරත් අපිට දවසෙන් දෙකෙන් මාසෙන් රිසල්ට්ස් එන්නේ නැහැ. මාස 2 3 4 5 6 අවුරුද්ද ගිහිල්ලා අප් වෙන මේ accounts තියෙනවා. ඉතින් අර ඉවසීම තමයි අවශ්‍ය වෙන්නේ. අපි ඉන්න බබල් එක ඇතුලේ අපිට බබල් නේ තියෙන්නේ සමාජ බබල් හදලා තියෙනවා. බබල් වල දාලා තියලා කියනවා right. අද එන්න හෙට මෙච්චර හොයන්න පුළුවන්. හෙට එන්න අනිද්දා මෙච්චර හොයන්න පුළුවන්. ඒ බබල් වලට අහු වෙන්න එපා. ඒ බබල් වලින් එළියට ඇවිල්ලා බලන්න මොකද්ද යථාර්ථය කියලා. ඉතින් ඕනම දෙකක ඕනම මේ ලෝකේ හැම දෙයකටම පොදු දෙයක් තියෙනවනේ. right. ඒ හැම දෙයක් පොදු දෙය තමයි අපි දෙයක් කරද්දී අපිට පුළුවන් වෙනවා කාලයක් යද්දී ඒ ගැන පරිපූර්ණ වෙන්න. හොඳ එක්ස්පීරියන්ස් එකක් ගන්න. නැත්තම් එක වසරේ ළමෙක් ඒ ලෙවල් යන්න පුළුවන් වෙන්නේ නැහැ නේ එකපාරටම. ඒගොල්ලෝ ඉගෙනගෙන ගිහිල්ලා තමයි පුළුවන් වෙන්නේ. ඒ වගේ තමයි මේක අද පටන් ගත්ත හෙට ඔයාට ගොඩක් දේවල් කරන්න වෙන්නේ නැහැ. ඔයාට වැරදි පාර ගිහිල්ලා කරන්න පුළුවන්. right එක වසරේ ළමයට වුණොත් උත්තර ටික දුන්නොත් එයා කොහොම හරි ගලපගෙන ලියාගනි. බොහොම අමාරුවෙන් වගේ. ඉතින් අපි දැනගන්න ඕන අපි දෙයක් කරනකොට අපි මේක plan කරගෙන කරන්න. right. අද අපි මේක කරන්නේ හෙට ලාභ ලබන්නේ මේ අනිත් ලාභ ලබන්නේ. මම හැම වෙලේම කියන්නේ ඒකයි මාස 6 7 8 අවුරුද්ද යනකම් මේක හිමීර කරගෙන යන්න අවශ්‍ය වෙන තැනට ආවට පස්සේ මේකේ දිගටම එයි. ඒ තැන ආවට පස්සේ ඔයා දැනගන්න ඕන එතකොට ඊළඟ step වලට investment වලට යන්න මේකෙන් ගන්න පුළුවන් දේවල් ගන්න අනේ ඔක්කොම. ඉතින් හරියාකාරව හරි තැන ඉන්නවනම් අතාරින්න
අතාරින්න එපා කරන්න. මේ hard yards ඔයා කරලා තියෙනවා නම් අනිත් පැත්තට වට පුළුවන් වෙනවා ඉදිරියට ගිහිල්ලා ඔක්කොම ටික කරගන්න. Right, හිතනවා දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. එහෙනම් good luck. Think wisely. Don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ sister channel එකේ දෙනවා ඊපැල් හබ් ඒක subscribe කරන්න. යක්ෂ channel එකේ යක්ෂ group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධනය කරගෙන ඉදිරියටම යන්න. Right, එහෙනම් all the very best. Bring more to Sri Lanka. Happy selling.